Hi, I'm Roshan Iskara. අද Roshan Iskara English Club YouTube channel එකේ මම ඔයාලට කියනවා some සහ any කියන වචන නාමපද සමග භාවිතා කරන විදිහ. ඉතින් ඔබ තවමත් Roshan Iskara English Club YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒත් එක්කම අර bell icon එක click කරන්න. එතකොට වීඩියෝ එකක් දාපු සැනින් ඔයාලට notification එකක් ගෙන්න ගන්න පුළුවන්. හරි. some සහ any කියන වචන some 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 any දැන් මේ some කියන එකේ සාමාන්‍යයෙන් තේරුම් සරල තේරුම් තුනක් අපිට ගන්න පුළුවන්. අපිට some කිව්වහම ටිකක් කියන අර්ථය ගන්න පුළුවන්. මොන හරි ටිකක් කිව්වේ මේ ටිකක් අපි කියන්නේ සල්ලි ටිකක් තියෙනවා මන් ළඟ. වතුර ටිකක් මට ඕන මට හරි තිබහයි මට වතුර ටිකක් ඕන. I need some water. අර some ඒ ටිකක් කියන අදහසෙන් අපි පාවිච්චි කරනවා. I have some money. some ටිකක්. එතකොට some කියන එක අපි වගයක් කියන අදහස පාවිච්චි කරනවා. වගයක්. There are some men on the road. some men මිනිස්සු වගයක්. මිනිස්සු වගයක් ඉන්නවා පාරේ. සීනි වගයක් තියෙනවා මේ බෝතලේ. There is some sugar in this bottle. අර වගයක් කියන අර්ථයට පාවිච්චි කරනවා. ඒක අපි සමහර කියන අර්ථයට some පාවිච්චි කරනවා. some people සමහර මිනිස්සු. some books සමහර පොත්. some ideas සමහර අදහස්. ඒ වගේ. එතකොට any කියන එකේ අර්ථය අපි බොහෝ විට කිසිවක් කිසිවෙක් වගේ සිංහල අර්ථයකට දෙනවා. දැන් මේකේ දැනගත යුතු කාරණාව අපි මේ some කියන එකත් any කියන එකත් වාක්‍ය තුල භාවිතා කරනකොට දැන් some නාමයක් ඉස්සරහින් යොදවනවා any නාමයක් ඉස්සරහින් යොදවනවා. මේවා වාක්‍ය තුල භාවිතා කරනකොට අපි some කියන පදය හැම නිතරම ඇත යන අර්ථයේ පාවිච්චි කරනවා. ඒ කියන්නේ යමක් සිදු වෙනවා යමක් කෙරෙනවා කියන ඇත යන අර්ථයත් එක්ක තමයි some පාවිච්චි කරන්නේ. any කියන වචනය නැත යන අර්ථයේ සහ ප්‍රශ්නාර්ථයේ පාවිච්චි කරනවා. බලන්න උදාහරණ දැන් මට කියන්න පුළුවන් මෙහෙම some ටිකක් සමහර වගයක් අදහස ගන්න පුළුවන්. I bought some books yesterday. I bought some books. I bought some books yesterday. මම ඊයේ පොත් ටිකක් ගත්තා. සල්ලි දීලා ගත්තා. Bought is the past tense of buy. මිලදී ගන්නවා. bought මිලදී ගත්තා. I bought some books. මම මිලදී ගත්තා. I bought some books yesterday. මම පොත් වගයක් එහෙම නැත්නම් පොත් ටිකක් ඊයේ සල්ලි දීලා ගත්තා. බලන්න වාක්‍යය ඇත යන අර්ථය මම මිලදී ගත්තා. ඇත යන අර්ථය I bought some books. බලන්න මේක නැත යන අර්ථයට එනකොට මට මෙහෙම කියන්න පුළුවන්. I didn't buy. That means I did not buy. I didn't buy. Bought මිලදී ගත්තා. Did not buy මිලදී ගත්තේ නෑ. I did not buy. I didn't buy. Didn't is the contraction of did not. I didn't buy any books yesterday. I didn't buy any books yesterday. Right. I bought some books. ඇත යන අර්ථය මම පොත් වගේක් ගත්තා මිලදී ගත්තා. I didn't buy any books. මම පොත් මොනවත් සල්ලි දීලා ගත්තේ නෑ. නැත යන අර්ථය අපි any පාවිච්චි කරනවා. I didn't buy any books. Right. එතකොට some කියන එක ඇත යන අර්ථයට any කියන එක නැත යන අර්ථයට අපි පාවිච්චි කරනවා. එතකොට බලන්න ප්‍රශ්නාර්ථයේදී you have ඔයාට තියෙනවා. You have some books. ඔයා ළඟ පොත් ටිකක් තියෙනවා. You have some books. පොත් වගේක් තියෙනවා. ඇත යන අර්ථය. You don't have any books. You don't have any books. අර බලන්න any පාවිච්චි කරනවා නැත යන අර්ථය. You don't have any books. ඔයා ගාව පොත් මොනවත් නැහැ. දැන් ප්‍රශ්නාර්ථයට යනකොට බලන්න. ඔයා ගාව පොත් මොනවා හරි තියෙනවද? ඔයා ගාව පොත් තියෙනවද? ප්‍රශ්නේ අහනවා. You have ඔයාට තියෙනවා. Do you have ඔයාට තියෙනවද? Do you have any books with you? Do you have any books? Do you have any books? ඔයා ගාව පොත් මොනවා හරි තියෙනවද? Do you have any books with you? Right. බලන්න. You have some books.
you have ඔයාට තියෙනවා ඇත යන අර්ථය. අපි පාවිච්චි කරනවා some කියන එක ඇත යන අර්ථය සමග. You have some books. ඔයාගාව පොත් වර්ගයක් තියෙනවා, පොත් ටිකක් තියෙනවා. නැත යන අර්ථයට එනකොට negative form you don't have any books. You don't have any books. ඔයාගාව පොත් කිසිවක් නැහැ. ප්‍රශ්නාර්ථයට එනකොට do you have any books? Do you have any books? Right. ප්‍රශ්නාර්ථයට එනකොටත් අපි පාවිච්චි කරනවා any. එතකොට බලන්න some කියන වචනය ඇත යන අර්ථයේත් any කියන වචනය නැත යන අර්ථයේ සහ ප්‍රශ්නාර්ථයේත් පාවිච්චි කරනවා. එතකොට සාමාන්‍යයෙන් මෙහෙම කියන්න පුළුවන්. මේ බලන්න there is some water. There is some water on the table. There is some water on the table. There is තියෙනවා. There is some water. තියෙනවා කිව්වේ ඇත යන අර්ථය. some water වතුර වගේක් අර some ඇත යන අර්ථය පාවිච්චි කරනවා. There is some water on the table. මේසේ උඩ වතුර වගේක් තියෙනවා. වාක්‍ය ඇත යන අර්ථයි අපි some පාවිච්චි කරේ. හැබැයි මෙතනදී ගණන් කරන්න බැරි නාමයක් සමග some water. ගන්න. There is not any water on the table. There is not any water on the table. Or you can say, you can use the contraction is not, isn't. There isn't any water on the table. මේසෙ උඩ වතුර මොනවත් නැහැ. වතුර කිසිවක් නැහැ මේසෙ උඩ. නැත යන අර්ථය. ප්‍රශ්නාර්ථයට බලන්න. Is there any water on the table? Is there any water? Is there any water on the table? ප්‍රශ්නාර්ථයේදීත් අපි any පාවිච්චි කරනවා. එතකොට some සහ any මෙතනදී අපිට බහුවචන සමග සහ ගණන් කරන්න බැරි නාම පද සමග පාවිච්චි කරගන්න පුළුවන්. මේ බලන්න. I'm very thirsty. Please give me some water. මට වතුර ටිකක් දෙන්න. අර some කියන එක පාවිච්චි කරනවා එතනදී. වතුර ගණන් කරන්න බැරි නාමයක් එක්ක. මේ වගේ some සහ any වාක්‍ය තුලට ගේනකොට මේ some සහ any කියන දෙන්න some කියන එක කියනත් any කියන එක කියනත් දෙන්න නාම පද මුල පාවිච්චි කරන්න පුළුවන් අපිට. නාම පද මුල පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි අපි some කියන එක නාමයක් එක පාවිච්චි කරලා ඒක වාක්‍ය තුලට ගේනකොට අපි some කියන භාවිතය ඇත යන අර්ථේ පාවිච්චි කරනවා. any කියන එක්කෙනා නාමයක් සමග පාවිච්චි කරලා වාක්‍ය තුලට ගේනකොට අපි any නැත යන අර්ථයේ සහ ප්‍රශ්නාර්ථයේ පාවිච්චි කරනවා. එතකොට some ඇත යන අර්ථයේත් any නැත යන අර්ථයේ සහ ප්‍රශ්නාර්ථයේත් පාවිච්චි කරනවා. හරි. some any මේ සම්බන්ධ තවත් ඉදිරියට කතා කරන්න දේවල් තියෙනවා. අපිට ඒ ගැන කතා කරමු අපි ඉදිරි වීඩියෝවක. ඒ ගැන වඩා එහාට ගිය දේවල් පිළිබඳව. හරි ඒත් එකම බලන්න. මේ බලන්න. I need some rice. මට බත් ටිකක් ඕන. කෙනෙකුට කියන්න පුළුවන් some more. More. M-O-R-E more. More means තව. තව. එතකොට some more. some ටිකක්. some ටිකක්. some more. තව ටිකක්. I need some rice. මට බත් ටිකක් ඕන. I need some more rice. මට තව බත් ටිකක් ඕන. She wants some more tea. එයාට තව තේ ටිකක් ඕන. Some more. තව ටිකක්. But anymore means තව දුරටත්. තව දුරටත්. අපිට මෙහෙම කියන්න පුළුවන්. I don't eat meat anymore. I don't eat meat anymore. I don't use sugar anymore. I don't use sugar anymore. I don't eat meat anymore. මං මස් කන්නේ නැහැ තවදුරටත්. කියන්නේ මින් එහාට මස් කන්නේ නැහැ. I don't eat meat anymore. මං තවදුරටත් මස් කන්නේ නැහැ. මං ආයි කන්නේ නැහැ. තවදුරටත් කන්නේ නැහැ. She doesn't use sugar anymore. එයා තවදුරටත් සීනි පාවිච්චි කරන්නේ. තවදුරටත් සීනි පාවිච්චි කරන්නේ. right. එතකොට some more කිව්වහම තව ටිකක්, anymore කිව්වහම තවදුරටත්. තවදුරටත් මෙතනින් එහාටත් ඒක කරන්න නැහැ කියන එක තමයි නැත යන අර්ථයේ anymore අපි පාවිච්චි කරනවා. right. එහෙමනම් some කියන එකත් any කියන එකත් නාම සමග සම්බන්ධ කරගෙන ඒවා වාක්‍ය තුලට ගේනකොට ඒවා නිවැරදිව භාවිතා කරන ආකාරය ඔබ හොඳින්
පුහුණු වෙලා, ඒ කියන්නේ කියලා පුහුණු වෙලා සකස් කරගත යුතු දෙයක්. ඒක දිගින් දිගට පුහුණු වෙන්න ඕන. ඒ කියන්නේ හැම කොටසක්ම තදින් පුහුණු වීම අවශ්‍යයි. දිනපතා පුහුණු වීම අවශ්‍යයි. එතකොට ඔයාට මේක ස්වභාවිකව සකස් වෙනවා. ඒ කියන්නේ ඔයාට හිතන්නේ බලන්නේ නැතුව කල්පනා කරන්නේ නැතුව ඉබේම මේ අදහස් ප්‍රකාශ වෙන කාන්ට ඔයා මේක තදින් පුහුණු විය යුතුයි. ඒත් එක්කම මේ සම්බන්ධව වඩා ගැඹුරින් දැනගන්න. ඒ කියන්නේ අවබෝධ කරගන්න. ඒ කියන්නේ ඔයාට ඒක ඔයාගේ භාවිතයට වඩා හොඳට හසු කරගන්න තියෙන වටිනාම ක්‍රමවේදය තමයි මව්බස විදිහට ඉංග්‍රීසි කතා කරන අය ඒගොල්ලෝ කතා කරන දේවල් වලට දැඩිව සමන් දෙන එක. මම මේක ඔබට දිගින් දිගට ප්‍රකාශ කරලා තියෙනවා, දිගින් දිගට කියලා තියෙනවා. ඉතින් මම තවදුරටත් කියන්නේ මව් භාෂාව විදිහට ඉංග්‍රීසි කතා කරන අය කතා කරන දේවල් වලට දෛනිකව හැමදාම සවන් දීම ඔබ කළ යුතුමයි. කළ යුතුමයි. ඒ සවන් දීම හරහා තමයි නිවැරදි ඉංග්‍රීසි භාවිතයට හරි පාර නිවැරදි මාවත අපිට පේන්න ගන්න. මේක තමන් තුලින්ම තමන් තුළම තමන්ටම හරියට අවබෝධ වෙලා මේක භාවිතයට නිවැරදිව හසු කරගන්න තියෙන වටිනාම ක්‍රමවේදය තමයි ඒ මව්බස විදිහට ඉංග්‍රීසි කතා කරන අය කතා කරන දේවල් වලට සමන් දෙන එක, ඒව නිතර ඇසුරු කරන එක. හරි. ඒත් එක්කම අනිත් කාරණාව තමයි ඔබ හැම මොහොතකම සිටිය යුතු දෙයක්. හැමදාම උදේට හවසට දවල්ට ඕනම වෙලාවක දවසේ වැඩි වෙලාවක් නිතරම සිටිය යුතු දෙයක්. හොඳට ගැම්මක් අරගෙන මට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මම ඉංග්‍රීසි කතා කරනවාමයි කියන ගැම්ම ගන්න, ජවය ගන්න ඔබ අනිවාර්යෙන් දිනනවාමයි. මොකද දිනන්න, ජය ගන්න පුළුවන් කියලා හිතන අය විතරයි දිනන්නේ, ජය ගන්නේ.